අපි කලින් වීඩියෝ කතා කරා මතක ඇති මේ මෙතඩ් ගැන කතා කරා. ඒතර මෙතඩ් එකේ කොහොමද මෙතඩ් එකක් කියන්නේ අපි ෆැක්ටරි එකට රියල් ලයිෆ් එක මේ ෆැක්ටරි එකක් සහ මැෂින් එකක් ඒක කොහොමද මේ සොෆ්ට්වෙයාර් වර්ල්ඩ් එකේ වෙන්නේ කියලා අපි පොඩි මේ මැප් එකක් කරගත්තා. ඉතින් අද ඒ වගේම අද මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඒකේ මෙන්න මේ දැන් මේකේ නේම් එකක් තියලා තියෙනනේ මේන් කියලා. මෙන්න මේකෙම තා කොටසක් තමයි මට කතා කරන්න. එතකොට ඒකේ තියෙනවා ඔයාලා දන්නවා දැන් මේකේ අපිට නමක් දෙන්න පුළුවන්. මෙතන එකට නමක් දෙන්න පුළුවන්. ඒ වගේම දැන් හැබැයි අපි Java මේකේ දැන් එකම දැන් අපි හරියටම මේ හරියම මෙතඩ් එක මොකක්ද කියලා අයිඩෙන්ටිෆයි කරගන්න මේ නමම විතරක් මදි. ඒකට අපිට මෙන්න මේ මෙතන තියෙන පැරාමීටර් ලිස්ට් එකක් අවශ්‍ය වෙනවා. එතකොට මම ඒක උදාහරණයක් විතර මම මෙන්න මෙහෙම කියන්න. ඔන්න දැන් හිතන්න ඔන්න දැන් මගේ ස්කූල් එකේ මේ ඉන්න සමන්ලා දෙන්නෙක්. හරි සමන්ලා කියලා දැන් ළමයි දෙන්නෙක් ඉන්නවා. එතකොට මේ දෙන්නම සමාන. හරි. හැබැයි අපි සමාන කියලා කතා කරොත් මෙයාත් බලනවා මෙයාත් බලනවා. හරිද? එහෙම එකක් තියෙනවා. එතකොට අපි සාමාන්‍යයෙන් දැන් ඉස්කෝලේ කාලේ අපි මේ සමන් දෙන්න එහෙම එකම නමින් කියන බැරි හින්දා අපි ඒගොල්ලෝ අයිඩෙන්ටිෆයි කරගන්න අපි මොකක් හරි මේ ඒගොල්ලන්ටම මේ යුනික් නේම් එකක් වගේ මොකක් කර දා ගන්නවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට දැන් මෙයා සීනා මෙයා හිනා වෙන කෙනෙක්. හරි. ඒතකොට එයාට අපි සීනා සමාන කියලා දානවා. ඒතකොට මෙයා ඇවිල්ලා අඩන සමන් කෙනෙක්. ඉතින් අපි එයාට අඩන සමන් කියලා දානවා. ඔන්න ඔය වගේ අපි ඒක වෙන් කරගන්න දෙන්නව සමාන වුණාට අපි මේ දෙන්න වෙන් කරගන්න හරි. අරය අඩන සමාන, මෙයා සින්න සමාන. ඔන්න ඔය විදිහට. එතකොට Java වලත් දැන් අපේ කෝඩ් එක දැන් මෙතෙක් නේම් එක විදිහට තියෙන්න පුළුවන් එකම නමින්. හැබැයි එකම නමින් තිබ්බට ඒක ඒ විදිහටම විතරක් නෙමෙයි. ඒක මේ අයිඩෙන්ටිෆයි කරගන්න ඒක නේම් එක විතරක් මදි. දැන් ඒක මම පෙන්නන්න. ඒතර Java වල දැන් මෙන්න මෙහෙම හිතන්නකො මෙතෙඩ් දෙකක් තියෙනවා. දෙකේම මේ මෙතෙඩ් නේම් දෙක සමාන. හරි. හැබැයි අපි ලියනකොට දැන් මේ තියෙන මේ මෙතෙඩ් එකෙත් සමාන මේකත් සමාන. හැබැයි මේ දෙක ඇතුලේ අපි ඉන්පුට් කරගන්න තියෙනවා. දැන් string කියලා මෙතන x කියලා දාගෙන තියෙනවා. මෙතන string y කියලා තියෙනවා. මේකේ string x කියලා එකක් විතරයි තියෙන්නේ. එතකොට දැන් මෙතනින් අපිට දැනගන්න පුළුවන් හරි මේ එක සමාන කෙනේ. මේ සමන්ගේ x කියන එකක් විතරයි යන්නේ. එතකොට මේ සමයෙන් ගත්තොත් මෙන්න මේ වගේ දෙකක් එනවා. ඔන්න ඔය දේ තමයි අපි අයිඩෙන්ටිෆයි කරගන්නේ. ඒ කියන්නේ අපි අනිවාර්යෙන් එක මොකක් හරි මෙතඩ් එකට කෝල් කරනවා නම් නම කියලා විතරක් අපි කෝල් කරන්නේ. ඒ වෙනුවට අපි මේකේ පැරාමීටර් ලිස්ට් එකත් එක්ක මේ තමයි දාලා කෝල් කරන්න කියන්නේ. මේක මුකුත් ගන්න නැත්තම් නිකන් හිස් එක හරි දාන්න ඕනේ. ඒකට එහෙම තමයි අපි දාන්නේ. ඒකට මම ඒක මේ Java වලින් මම දැන් පෙන්නනොත් දැන් මෙතන කෝඩින් කරලා දැන් මේ බලන්නකෝ. දැන් අපිට තියෙනවා ඔන්න public static void අපි දාන මෙතන සමන් කියලා. හරි ඔන්න සමන් කියලා එක්කෙනෙක් හැදුවා. ඔන්න දැන් එක සමන් කෙනෙක් ඉන්නවා. හරි. ඒතර මේක අපි දාමු S out එක අපි එයා දාමු සමාන. හරි. මෙයා හිතන්නකෝ මෙයා සීනා සමාන. හරි. ඔන්න දැන් තව අපි එකක් හදනවා. ඔය නමින්ම public static void ඔන්න සමාන කියලා ඒ නමෙම හදනවා. හරිද? හැබැයි එකම මේක බෑ. එතකොට පැරාමීටර් ලිස්ට් එකක් විතර අපි මේක ඇතුලේ ඕනනම් දානවා. මෙයාගේ string කියලා මොකක් කර තව එකක් දානවා. කියන්නේ මෙයාගේ ගන්න මොකක් කර data එකක්. string x. දැක්ක. දැන් error එකක් මුකුත් එන්නේ නැහැ. හරි? ඒතර මෙයාවත් අපි මොකක් කරි දැම්මොත් පියාව දාමු අඩන සමන් වගේ දෙයක්. හරි. දැන් ඔතන දැන් පේනවා මෙතන නේම් එක විතරක්ම නෙවෙයි අපි අයිඩෙන්ටිෆයි කරගන්නේ නේම් එකත් එක්ක මෙන්න මේ දෙකත් එක්ක. හරි මේ ඉන්පුට් කරන මේ වරහන් දෙකත් එක්කම තමයි අපි ගන්න ඕනේ. ඒතකොට මේ දෙකම තමයි අපි වෙරිෆයි කරගන්නේ මේ කවුද මේ හරිම එක්කන මොන මෙතඩ් එකද කියලා. ඒක සාමාන්‍යයෙන් දැන් ඔය දැකලා ඇති දැන් අපි කෝල් කරාදී අපි කෝල් කරන්නේ මෙහෙම නිකන් සමාන කියලා කෝල් කරන්නේ නැහැ. ඒතකොට අපි අනිවාර්යයෙන් මෙන්න මේකත් එක්ක දෙන්න ඕනේ. හරි මේකට ඒතකොට මේක තමයි හරිම සිග්නේචර් එක. හරිම මෙතඩ් එක මොකක්ද කියලා අපි අඳුරගන්නේ මෙන්න මේ දෙකත් එක්ක දෙන්න ඕනේ. හරි. එතකොට දැන් මේ කතා කරලා තියෙන්නේ මේ සමානට. හරි දැන් අපිට මේ සමානට කතා කරන්න ඕන නම් තව සමාන කෙනෙක් මෙන්න මෙහෙම සමාන දාලා අපි කෝල් කරගන්න. එතකොට මේ සමන්ගේ අනිවාර්යෙන් ඇතුළට එකක් එන්න ඕනේ. එතකොට අපි දාන්න මේ සමන්ට අවශ්‍ය මෙන්න මේ ඇතුළට මොන හරි මේ මොනවාද මේ string value එකක් මොන හරි යන්න ඕනේ. හරි. එතකොට මේ වගේ test කියලා මාක් කර දානවා. එතකොට දැන් ඔයාලට පේනවා මේක කතා කරොත් සිනා සමන් කියලා එනවා. මේක කතා කරොත් අඩන සමන් කියලා එනවා. දැන් අපි මේක right click කරලා මේව run දුන්නා. මෙන්න ඉදිරියට සිනා සමන් සහ අඩන සමන් කියලා මෙන්න මේ දෙකම ඇවිල්ලා තියෙනවා. හරි. ඔන්න ඔක
තේරු ගන්න මේ නේම් එක විතරක් මදි. මෙන්න මේ දෙකම තමයි අපි ගන්න. ඒතර දෙකෙන්ම තමයි අපි හරියට මෙතඩ් එකක් අයිඩෙන්ටිෆයි කරන්න. හරි. කියන්නේ අර විදිහට ඔයගොල්ලෝ ඔයා මතක තියාගන්න ඕනේ. අර සීනා සමන් සහ මේ අඩන් සමන් වගේ. නැත්තම් දෙන්නම එකම සමාන. ඒ වුණාට අපි හරියටම අයිඩෙන්ටිෆයි කරගන්න අපි මොකක් හරි මෙන්න මේ වගේ දෙයක් කරනවා. හරි. හරි. අපි ඊළඟට කතා කරමු මේ hard disk සහ මේ RAM එක කියන්නේ මොකක්ද කියන එක. අපි පොඩි අයිඩියා එකක් ගමු. දැන් hard disk එකක් ගත්තොත් ඔයාලා දන්නවා ඇත්තටම ස්ථිර මතකයේ දේවල්. ඒ කියන්නේ අපි මැෂින් එකේ මොනවද තියෙන ස්ථිර හැමදාම තියෙන ස්ථිරක දේවල් ටික මෙන්න මේ hard disk එකේ තියෙනවා. හරි. ඒ වගේ RAM එකක් ගත්තොත් RAM එක කියන්නේ తాවකාලික මතක. හරි. ඒක මේක හරියට නිකන් hard disk එකක් කියන්නේ නිකන් යටිසිත වගේ. RAM එකක් කියන්නේ නිකන් උඩුසිත වගේ. ඒ කියන්නේ අපි සිත් දෙකක් අහලා ඇති උඩුසිත සහ යටිසිත කියලා දෙකක් තියෙනවා. ඒ වගේ මේ RAM එකක් කියන්නේ උඩුසිත hard disk එකක් කියන්නේ යටිසිත වගේ. හරි. එතකොට මේ දෙකේ වෙනස තමයි මේ hard disk එකේ ස්ථිර මතකයේ තියෙන්නේ. හැමදාම ඒක තියෙන එකක්. එතකොට RAM එක කරන්නේ తాවකාලික මතක. හරි. මේකෙන් ගන්න මොන හරි එකක් తాවකාලික තියාගන්න මතකය තමයි මෙතන තියෙන්නේ. හරි. මේ වගේ දෙයක් තමයි උතර තියෙන්නේ. ඒ වගේම RAM එකේ එක දෙයක් තියෙනවා ඔයාලට කියනවා RAM එකේ එක දෙයක් තියෙනවා. RAM එක ඇතුලේ තියෙන අපිට stack and heap කියලා එකක් තියෙනවා. හරි. මේක දැනට මෙන්න මේක ID එක තියාගන්න. මොකද මේක ඉස්සරහට ඕන වෙනවා. මම කියන්නම් මේක කොහොමද යූස් වෙන්නේ කියලා. stack and heap කියලා එකක් තියෙනවා. හරිද? stack and heap කියලා තියෙනවා. එතකොට අපි ඒක සාමාන්‍යයෙන් stack එක කියන්නේ මේක මේ real world එකත් එක්ක තමයි යන්නේ. ඒක real world එකත් එක්ක map කරගෙන යන්න ඕනේ. එතකොට දැනට මේක මෙහෙම මතක තියාගන්න. ඉස්සරහට මේක පාවිච්චි කරන්න. හරි. අපි stack එකක් නිකන් හරියට ඉවුරක් විදිහට හිතන්න ඕන. ඉවුරක් විදිහට හිතාගන්න. heap එකක් කියන්නේ නිකන් වැවක් කියලා හිතාගන්න. හරි. මේ RAM එක ඇතුළේ තියෙන කොටසක්. හරි. මෙන්න මේක heap එකක් කියන්නේ නිකන් වැවක්. stack එකක් කියන්නේ ඉවුරක් විදිහට මතක තියාගන්න ඕනේ. හරි. ඔක විදිහට මතක තියාගන්න. ඒකම මෙතන මොකක් හරි heap එකේ වැවේ තියෙන මොකක් හරි දැන් heap එකේ තියෙන value එකක් RAM එක ඇතුළේ මොකක් හරි value එකක් තියෙනවා. එතකොට මේ value එක නිකන් අපි වැවේ තියෙන බෝට්ටුවක් වගේ මෙන්න විදිහට අදහසේ තියාගන්න ඕනේ. හරි. හරි. ඊළඟට මම පොඩ්ඩක් දැන් ඔයාලා දැකලා ඇති variables තියෙනවානේ. දැන් variables වල දැකලා ඇති. මෙන්න මේ වගේ variables දැකලා ඇති. හරි. දැන් මෙන්න මේ වගේ variables ඔයාලා දැකලා ඇති. int කියලා තියෙනවා. int x ඔන්න වගේ variables තියෙනවානේ. මෙන්න මේ වගේ variables දැකලා ඇති. මේක මම පොඩ්ඩක් මේ ගැනත් ඔන්න දැන් කතා කරන්න. මේ මොකද්ද කියන එක මේක ගත්තත් අපි රියල් වර්ඩ් එකක් ගත්තොත් අපි දන්නා මොකක් හරි දැන් variable එකක් කියන්නේ ඇත්තටම සරලව කිව්වොත් ඒක variable එක කියන්නේ මොකක් හරි data එකක් තියා ගන්නවා. හරි. ඒක තමයි variable එක කියන්නේ. එතකොට අපි හිතමු දැන් රියල් වර්ඩ් එක මොකක් හරි කියමුකෝ. හරි. ඔන්න අපි type එක. ඒ කියන්නේ මේ water. අපි දන්නා වතුර තමයි දැන් මේ තියාගන්න යන්නේ. හරි වතුර. එතකොට මොකටද දාන්න යන්නේ? bottle එකකට. ඒ කියන්නේ වතුර bottle එකකට. හරි. දැන් ඔන්න type එක දාන්නා මේ වතුර බෝතලයක් තමයි මෙතන තියෙන්නේ. එතකොට මෙතන තියෙන SIM operator. මේකෙන් කියන්නේ මේ බෝතලයට පුරවන්නේ කියන එක. හරි. ඒ කියන්නේ SIM operator අපි නිකන් මේක මතක තියාගමු. මේක කියන්නේ මෙහෙම පුරවන්නේ කියන එක. එතකොට මොනවාද පුරවන්නේ? මෙතන තියෙන මොනවාද කියන එක. එහෙනම් මේ පැත්තේ අනිවාර්යෙන් අපි පුරවන්න ඕනේ වතුර. මේ තියෙන වතුර. එහෙනම් වතුර කියලා තියෙනවා water කියලා තියෙනවා bottle එකක් තියෙනවා. ඒ කියන්නේ මේක මොකටද පුරවන්න ඕනේ? මේ පුරවන දේවල් තමයි වතුර කියන එක. එහෙනම් මේ පැත්ත අපි දෙන්නත් ඕනේ වතුර. එතකොට මේකෙන් කියන්නේ මේ සමානයි කියන එක නෙමෙයි. මේක කියන්නේ assignment operator. එතකොට මේකෙන් කියන්නේ ඔයා තේරුම් ගන්න මේ වතුරේ කාර මෙහෙම පුරවන්න ඕනේ. එතකොට සමහරට මේ වතුර එක එක ප්‍රමාණයෙන් තියෙන්න පුළුවන්. දැන් සමහරට මේක වතුර චුට්ටක් දාන්න පුළුවන්. භාගයක් මේ සම්පූර්ණ පෙරෙන්න ඔය වගේ එක මේක විචාලය. ඒ කියන්නේ මේක වෙනස් වෙනවා. හරි. මේ වගේ අගය වෙනස් වෙනවා. එතකොට දැන් අපි කෝඩින් එක ගත්ත කෝඩින් එකේ දැන් ඔයා දන්නා මෙතන int කියලා තියෙනවා. එතකොට මේ water කියනා වගේ තමයි int කියන්නේ integer පූර්ණ සංඛ්‍යාව. හරිද? එතකොට මොකටද දාන්න ඕනේ? x කියන එකට. එතකොට මේකේ water bottle එකට. හරි. එතකොට assignment මේ කියන්නේ assignment operator. ඒ කියන්නේ මේකට දාන්න කියලා. එතකොට මොකක්ද දාන්නේ? මේ 10 කියන value එක. එතකොට ඔයා දන්නවා int කියලා තියෙනවා නම් ඒ කියන්නේ අනිවාර්යෙන් integer පූර්ණ සංඛ්‍යාව තමයි දාන්නේ. එහෙනම් මේ පැත්තෙන් දෙන්නත් ඕනේ පූර්ණ සංඛ්‍යාව. දැන් මේ පැත්තේ int තියලා මේ පැත්තෙන් අපිට අකුරු දෙන්න බෑ. මොකද අකුරු කියන්නේ integer නෙවෙයිනේ. අන්න ඒ වගේ. දැන් මෙතන තියෙනවා නම් මේ හරි ගම් කියලා දෙනවා කියන්නේ ගම් බොටල්. එහෙනම් අනිවාර්යයෙන් මේ පැත්තෙන් ගම් තමයි දාන්න ඕනේ. එහෙනම් මේ වතුර පුරවන්නේ නැහැ බෝතලෙට. මොකද හරිද? ඒ කියන්නේ දැන් මේක පෙට්‍රල් තිබ්බොත් පෙට්‍රල් බොටල් එකක් තියෙනවනේ. පෙට්‍රල් බොටල් එකට අපි කවදාත් වතුර දාන්නේ නැහැනේ. පෙට්‍රල් බොටල් වල අපි දාන්නේ පෙට්‍රල්. ඒ වගේ. හරි. එතකොට ඒක තමයි මේ තියෙන්නේ. ඒතර මේ ටයිප් එක මොකක්ද? විතර දැම්මා
එතුට පුරුවන්නේ මොකටද කියන එක දැම්මා. ඒ කියන්නේ වේරියබල් එක මේ දැම්මා. එතකොට එකට assignment operator එක දැම්මා. ඒකට මේ දාන දේ value එක මෙතන ලිව්වා. හරි. ඔන්නම තමයි වේරියබල් එක අපි සාමාන්‍යයෙන් ලියන්නේ. ඔයාලා දැන් ඔයාලා දැන් මේකක් වේරියබල් එකක් හදනකොට මේ මෙන්න මේ විදිහට මතක තියාගන්න. හරිද? ඊට පස්සේ දැන් මම පොඩ්ඩක් කියලා කතා කරන්න අපි ඒ කියන්නේ මේ අපේ මේකේ කම්පියුටර් එක හරි ලැප් එකේ හරි දැන් මේ කොහොමද හાર્ඩ් ඩිස්ක් එකේ තියෙන දෙයක් එළියට එන්නේ? කියන්නේ මේ හાર્ඩ් ඩිස්ක් එකේ තියෙන දෙයක් අරගෙන ඒක වැඩ කරන්නේ කොහොමද කියලා පොඩි අයිඩියාවක් දෙන්න. හાર્ඩ් ඩිස්ක් එකක් තියෙනවා. හાર્ඩ් ඩිස්ක් එක මෙහෙම තියෙනවා. එතකොට අපි දන්නවා අපි හිතුව මේක මොකක් කර ෆිල්ම් එකක් තමයි දැන් ප්ලේ කරන්න යන්නේ. ඔන්න VLC කියලා software එකක් තියෙනවා. හරි මේ ප්ලේ එකක් තියෙනවා. එතකොට මේක හරහා මේකේ තියෙන දේ hard disk එකේ තියෙන මොන හරි දේවල් දන්නවා. ඒකේ 0101 ඉද තමයි තියෙන data. ඉතින් ඒ අරගෙන මේ තියෙන software එකේ ඒ තියෙන්නේ මොකක්ද කියන එක වීඩියෝ. ඒ කියන්නේ දැන් මෙතන තියෙන දේ අපිට කෙලිම බලන්න බෑනේ. එහෙනම් මේකේ software එක හරහා අපිට බලන්න පුළුවන් විදිහට මේක හදවනවා. හරි හදවන. එතකොට මේක හරහා යවනවා. හරහා යවලා තමයි මේකේ අපේ ස්ක්‍රීන් එක පෙන්වන්න දාන්නේ. එතකොට ස්ක්‍රීන් එක පෙන්වන්න දැම්මට පස්සේ අපිට ඒක මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. මේ hard disk එකේ තියෙන දේ ටික ගන්න software එක හරහා මේ VLC කියන software හරහා ඒක අපිට බලන්න පුළුවන් විදිහට හදනවා. හදලා ඒක ස්ක්‍රීන් එක මේ පෙන්වන්න සලස්වනවා. එතකොට ඒක අපිට මේ විදිහට බලන්න පුළුවන්. හරි? ඒ වගේ දැන් මෙතන තියෙනවා අර ෆිල්ම් එක වැඩ කරවන software එකක් තියෙනවා. අන්න ඒ වගේ Java වලත් අපිට තියෙනවා hard disk එකේ හිතන්න අපිටත් තියෙනවා දැන් අපි ලියපු කෝඩ් එකක් තියෙනවා. හැබැයි මේකේ වීඩියෝ එක ප්ලේ කරන්න තියෙන software එකක් තියෙනවා වගේ මේ Java එකත් run කරන්න එකක් තියෙනවා. ඒකට අපි කියනවා Java virtual machine කියලා. ඒ කියන්නේ කෙටියෙන් කියව JVM Java virtual machine කියලා අපි ඒකට කියනවා. එතකොට මෙන්න මේ කෝඩ් මේක Java virtual machine එකෙන් ඒකෙන් තමයි run කරන්නේ. ඒ run කරන එක තමයි screen එකේ පෙන්නලා ඒක අපිට මේ පැත්තෙන් අපිට බලන්න පුළුවන් වෙන්නේ. හරි. ඒතකොට Java virtual machine එක ඔයා තේරුම් ගන්න ඕනේ. මෙතනින් තේරුම් ගන්න ඕනේ එකම දේ තමයි Java code run කරන්නේ Java virtual machine එකේ. හරි. ඒක මතක තියාගන්න. හරි. එතකොට අපිට දැන් ඉස්සරහට දැන් කතා කරන්න තියෙන variables කීපයක් ගැන. ඒතර variables කීපයක් තමයි මේ හතරක් තියෙනවා. පළවෙනි variable එක තමයි method local variables. හරි. ඊට පස්සේ ඊළඟට අපිට කතා කරන්න තියෙනවා block variables ගැන. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙනවා static variables ගැන. ඊට පස්සේ instant variables. හරි. ඔන්න ඔය ටික තමයි අපිට කතා කරන්න තියෙන. අපි මේ ටික පිළිවෙලට ඊළඟ වීඩියෝ එකේ කතා කරගෙන යමු. Thank you.